වැටෙන දිසව් ගොඩ, අම්බානට වැඩ, ඇරපන් කඩ කඩ, නයිට් ලයිෆ් ගොඩ. මී හරකා මන ගොඩේ අත් ට්‍රැක්ටර් වපුරනවා. රාජ්‍ය සේවය පිණිසයි හිත ඇවුල ආන් එනවා. අන් සතු වස්තුවක් වුණත් ගස් ලැබු ඈ විකුණු. අල්ලපු ගේ ආන්ටි මට ජනේලයෙන් ලකුණු. තන්තෝසෙට මසල බඩ හෙල්ලෙන මට තියමු අඩ. අම්බල මේ පිනා ගොඩ දාගෙන දැන් වළං කඩ. කුඩ රට සිටි මගේ මැණිකා පහත රටත් මගේ මැණිකා. උඩ පහලට යයි හනිකා මං දෙන්නම් පැණි වරකා. කෙල්ලෝ නතින් වෙයි සම්තිං සැප හෙල්ලෙයි වහලයට. සුරතේ ඇඟිලි රඟනවා දැන් ඔය කෙඳිරිලි මාර පිචි. මගේ හෝටලේ කෑම කන්න හරි ආසයි ලොකු අක්කා. ලොකු අක්කගේ හඬ ඇසිලා පොඩි අක්කට යයි හික්කා. කලඹනකොට බෙන්ගාලෙම බිත්ති වටේ ලොව දැක්කා. සමා වෙන්න පරණ ලොරිය ආත්මිට මුදලට වික්කා. යකඩ ඉන්න මුවත් තුනේ පොල්ලෙලි ගහලම. ඩොගි ස්ටයිල් තමයි කෙල්ලේ පට්ටම ආසම. පට්ටම කෑලිත් අඬනවා තට්ටම පැලුවම. දන ගහගෙන වැඳ වැටෙනවා කුට්ටම දැක්කම. සුදු වෙන්නට ඇයිද නංගි බොන්නේ මතක සුදි. ධම්මික පැණි වගේද මගේ සාන්ද්‍රණේ ගති. වම බාරයි සුදු ගංගා දකුණ බාර උඹේ නංගා. සද්දෙ වැඩි තමා ඉතින් කිව් බාබේ ලොකු කොං. දෑතට දී පාරු අපි වදිමුද පාරු පාරු මල් මී පැණි සේරු සේරු රසද රෝස මාරු. ඩොලර්ස් ඇති රටේ කාසි හොයන බටේ හොල්ලනකොට කැටේ රුපියල මට වැටේ.